ගොවියා. මොඩ් ගොවියා. මඩ සෝදාගත් කල ගොවියා රජකමට සුදුසු වේ. මඩ සෝදාගත් කල ගොවියා පාරට බැස උද්ඝෝෂණ කරන්න සුදුසු වේ. ගොවියා රටට බත සපයයි. ගොවියා පෞද්ගලික වී මොහල් හිමියන්ට අඩුවට වී සපයයි. ගොවියා රට සහලින් ස්වයංපෝෂිත කරයි. ගොවියා ණය වී රටේ කෘෂිකර්ම සමාගම් ස්වයංපෝෂිත කරයි. අහසින් වැටෙන එක දිය බිඳක්වත් ප්‍රයෝජනයට නොගෙන මුහුදට යාමට ඉඩ නොදෙන්න. පොහොර සහනාධාර, තෙල් සහනාධාර එක රුපියලක්වත් දේශපාලනඥයන්ගේ ඒ ප්‍රයෝජනයට නොගෙන ගොවියන්ට ලබා නොදෙන්න. කෑරළාගේ කොපුව වාගේ ගොවියාගේ කුඹුරු සරු. වනාලියන්ගේ සහ වඳුරන්ගේ කෑම සඳහා ගොවියාගේ කුඹුර සරු. වගා කළොත් හිඟයන් නැත. වගා කරොත් ණය විය හැක. වැවයි දාගැබයි ගමයි පන්සල. ණය ව්‍යාපෘති ණය වාරික ගොවි විරෝධතා පොලිස් බැරියර්. ගොවිතැන උතුම් රැකියාව. ගොවිතැන අවදානම් සහිත රැකියාවකි. කුඹුරට බැස්සොත් රන් අස්වැන්න. කුඹුරට බැස්සොත් මී උණ හැදේ. අත සොලවන විට කට හෙලවෙන්නේ. අත සොලවන විට අතරමැදියන්ගේ කට සෙලවෙන්නේ. ගොවියා අස්වැන්න නෙළූ පසු ඒ ගැන උජාරුවෙන් කතා කරයි. ගොවියා අස්වැන්න නෙළූ පසු ගොවියාගේ දුක ගැන ටීවී චැනල් වලට වොයිස් කට් දෙයි.